ඉතින් සඳුදා දවස කියලා කියන්නේ අපි හැමෝම අලුත් බලාපොරොත්තු එක්ක සතිය ආරම්භ කරන දවසක්. ඉතින් අද දවස අපේ විශ්වාස කරලා ආපු අපේම ජනතාවගෙන් අල් හකීම් එක පිරিলা ඉතිරිලා ගිහින් තියෙනවා මේ වෙද්දි. ඉතින් බලමු අල් හකීම් එකේ මේ වෙනකොට ඇතුලේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් ඔබ මේ දකින්නේ රිසෙප්ෂන් එකේ ඉඳලම අල් හකීම් ආයතනය ගොඩක් කාර්යබහුලයි. ඉතින් මේ අය කුරුණෑගල විතරක් නම් වෙන්න බෑ. දිවයිනේ විවිධ ප්‍රදේශවලින් අල් හකීම් අපේ විශ්වාස කරලා ආපු අපේම සහෝදර සහෝදරියන්. අල් හකීම් කියලා කියන්නේ වසර 30ක් පුරාවට අපේ පාරිභෝගිකයන්ට හොඳම දේ හොඳම විදිහට දුන්න විශ්වාසනීය විදේශ රැකියා ආයතනයක්. ඉතින් අද දවසේ මේ පැවැත්වෙන්නේ Kuwait, Dubai, Oman, Saudi, Qatar, Bahrain යන කියන මේ මැද පෙරදිග රටවල් සඳහා ගෘහ කෝකිවරයන්, සාධ්‍ය සේවිකාවන්, ගෘහ සේවිකාවන් සහ ළමුන් බලා ගන්නයන් සඳහා විදේශගත වීමේ බලාපොරොත්තුවෙන් ඉන්න අපේම ආදරණීය සහෝදරියන් පිරිසක්. ඉතින් ඔබත් විශ්වසනීය සේවාවක්, ආකර්ෂණීය වැටුපක් වගේම ඔබ ලංකාවට එනතුරුම ඔබ ගැන නිරන්තරයෙන් සොයලා බලන විදේශ රැකියා ආයතනයකින් විදේශගත වෙන්න ඔබත් කැමතිද? ඒකට හරියනම තැන තමයි කුරුණෑගල අල් හකීම් විදේශ රැකියා පුද්ගලික සමාගම. ඉතින් අල් හකීම් ආයතනය දවස් 7ම ඔබ වෙනුවෙන් විවෘතයි. ඉතින් තිරයේ දිස්වන දුරකථන අංකයට කතා කරලා ඔබගේ විදේශ රැකියා සිහිනය විශ්වාසවන්ත ලෙස ජය ගන්න. ඉතින් අපි 30 වසරක් පුරාවට ඔබගේ හදවතේ රැඳි නාමය කුරුණෑගල අල් හකීම් විදේශ රැකියා පුද්ගලික සමාගම. Al Hakim Enterprises Private Limited. Visit us at number 101, Colombo Road, Kurunegala.